ආයිබෝවන් දකුණු ලෝකයේ YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකකින් කියලා දෙන්න හදන්නේ WhatsApp වල 2 step verification සක්‍රිය කරගන්නේ කොහොමද කියලා. WhatsApp එකේ security settings වලට අන්තර්ගත කරලා තියෙන මේ 2 step verification කියන ක්‍රමය සක්‍රිය කර ගැනීම මගින් අපගේ WhatsApp එකට පිටස්තර පුද්ගලයෙකුට ඇතුළු වීමට ඇති ඉඩකඩ සම්පූර්ණයෙන්ම අහිරි වෙනවා. මෙහිදී අපි විසින් අපගේ WhatsApp ගිණුමට එක් කරන ආරක්ෂක කේතයක් මගින් අපගේ WhatsApp ගිණුම ආරක්ෂා වීම සිදු වෙනවා. අපි දැන් බලමු මේ 2 step verification කියන security option එක WhatsApp වල සක්‍රිය කරගන්නේ කොහොමද කියලා. WhatsApp එක open කරලා මේ විදියට මේකේ WhatsApp එකේ දකුණු කර තියෙන මේ තිත් තුන ක්ලික් කරාට පස්සේ එන මෙනු එකේ මේ setting කියන එකට යනවා. මේ setting වල මේ account කියන එක open කරලා ඒකේ තියෙන මේ 2 step verification කියන එකත් open කරගන්නවා. ඊට පස්සේ මේ පහළ තියෙන enable කියන එක ක්ලික් කරාට පස්සේ එන මෙතෙන්දී අපි ඉලක්කම් 6ක පින් කෝඩ් එකක් ඇතුළත් කරගන්න ඕනේ. මේක අපි මතක තියාගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ ඒක ඇතුළත් කරලා next කරගන්නවා. ඊට පස්සේ මෙතෙන්දිත් අපි අර කලින් ඇතුළත් කරපු අංක 6ම ඇතුළත් කරලා next කරගන්නවා. ඊට පස්සේ මෙතෙන්දී අපි email address එකක් add කරගන්න ඕනේ. මෙතෙන්ද සක්‍රියව දැනට පාවිච්චි කරන email address එක add කරලා මේ විදිහට next කරගන්නවා. ඊට පස්සේ මෙතෙන්දිත් අර කලින් දීපු email address එකම මෙතෙන්ට දීලා save කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට click කරලා save වුණාට පස්සේ මේ පහළ තියෙන done කියන එකත් click කරලා 2 step verification එක enable කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට අපි home එකට ආවට පස්සේ මෙතෙන්දී pin code එක ඉල්ලනවා ඉලක්කම් 6. මේ pin code එක දීලා WhatsApp එක open කරගන්න පුළුවන්. මේ විදිහට අපිට ලේසියෙන්ම 2 step verification එක WhatsApp එකට add කරගන්න පුළුවන් ඉක්මනින්ම. ඔයගොල්ලොත් මේ විදිහටම කරලා බලන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් පහළ comment section එකට comment එකක් දාන්න. ඔයාලා තවමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe button එක click කරලා අපව subscribe කරගන්න. ඒ වගේම මේ ළඟින් තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන් වෙයි. මේ YouTube channel එක හොඳයි කියලා ඔයාලටත් හිතෙනවා නම් ඔයාලගේ යාළුවන්ට share කරන්න. හැමෝටම ස්තුතියි.